மா தயாபர சகோதர சகோதரியனி, ஒப இதிரியே மே ஜீவமானவ வட சிரின்னே ஒபோமாவ கலவாகத்த ஒபோட்டமாட்ட நவ மாவதக் பெண்ணு சுவாமின் வான்சே. ஆடம்பர வெண்ட சந்தோச வெண்ட பிரசன்சாகராண்ட பய வெண்டேப்பா ஒபோட்டமாட்ட மென்ன மெஹம சுவாமின் வான்சே கெனக் இன்ன நிசா සතුට වෙන්න. වැඩදාහකුත් මැද්දේ බොහොම කාර්යබහුලයි කියන ලේබල් මැද්දේ ඔබට අද ආරාධනාවක් කරනවා උන්වහන්සේත් එක්ක ගත කරන්නට. උන්වහන්සේගේ ආදරය, උන්වහන්සේගේ වැඩ සිටීම, උන්වහන්සේ ඔබත් එක්ක ඉන්න බව හැඟෙන්න ඉඩ හරින්න. හැඟෙන්න ඉඩ හරින්න. වෙහසවන්නා වූද බර උසුලන්නා වූද සියල්ලෙනි මා වෙතට එන්න. මම නුඹට සහනය සුවය ගැලවීම දෙනවා. ඔබ වෙහසවන්නෙක්, ඔබ බර උසුලන්නෙක්, ඔබ ගෙදර අම්මා කෙනෙක්, ඔබ ගෙදර තාත්තා කෙනෙක්, ඔබ ගෙදර ස්වාමි පුරුෂයෙක් භාර්යාවක්, ඔබ ගෙදර දුවෙක් පුතෙක්, මේ හැම වගකීමක් අතරෙම ඔබට ආරාධනාවක් කරනවා මා වෙතට එන්න. මේ ජීවමාන ජිසුස් වහන්සේ ළඟට එන්න. ඔබ ඉන්න තැනින් මොහොතක් හැරෙන්න. ඔබ ඉන්න තැනින් මොහොතක් හැරෙන්න. බය වෙන්න එපා හැරෙන්නට. අපි පාර මාරු වෙන්න කලින් දෙපැත්ත හොඳට බලනවානේ. අපි කහායර තිබුණු පළියට අපි ගිය ගමන් පාර පායින් නැහැනේ. මොහොතක් නතර වෙන්න. මේ ආරාධනාව ඔබට නතර වෙන්නටයි. නතර වෙන්නටයි. ඔබට පිළිතුරු දිය හැකි ඔබට ප්‍රතිචාර දක්වන්න පුළුවන් නෑ මම නතර වෙන්නේ නැහැ. මම යනවා මගේ ගමන. ඔබ වහන්සේට ඕනම් මගේ පස්සේ එන්න. එවැනි මාන්නයන් තියෙන මිනිස්සු ගොඩක් ඉන්න සමාජයක ඔබ මම ජීවත් වෙනවා. හැබැයි ඔබ අයිති වෙන්නේ මොන කොට්ටාසරද කියලා මම දන්නේ නෑ. නමුත් ඔබට ඒ ජිසුස් වහන්සේ ආරාධනා කරනවා නුඹ කියනවා නම් පුතේ මම නුඹ පස්සේ එන්නම්. ඒ නුඹ අනුගාමිකයෙක් වන්න නෙමෙයි. නුඹව හරව ගන්නට. නුඹව හරව ගන්නට. ඔබෝමාව හරව ගන්නට උන්වහන්සේ නොකරන දෙයක් නැහැ. උන්වහන්සේ නොකරන දෙයක් නැහැ. උන්වහන්සේ ඔබෝමාව හරව ගන්නට යන මග වෙනස් කර ගන්නට උන්වහන්සේ ඔබ මම වෙනුවෙන් ඕන ಜಾති උපක්‍රමයක් යොදවයි. උන්වහන්සේගේ ක්‍රමය, උන්වහන්සේගේ සැලැස්ම හරි ප්‍රබල වෙන්නේ අන්න එතනයි. ඔබට ආරාධනාවක්. මොහතකට මොහතකට ජෙසුස් වහන්සේත් එක්ක ගත කරන්නට. මෑත කාලේ අපිට සිදු වුණු සිදුවීම් අතර ඔබට මේ වෙනකොට පැහැදිලිවම ගම්ම වෙලා ඇති ඇයි අපි දේවල් රැස් කරගත්තේ? ඇයි අපි දේවල් ඉතුරු කරගත්තේ? කා වෙනුවෙන්ද? කාටද? වසංගත කාලයේ මතක ඇති. මිනිස්සු දහස් ගණන් මිය ගියා. මේ වෙද්දී නම් සමහර අයට ඒක අමතක වෙලත් ඇති. අපි දිවෙන් වහන්සේට ගොඩක් කිට්ටු වුණා, පවුලක් වශයෙන් කිට්ටු වුණා. දෙව්මැදුරට යන්නට බැරි වුණා. ඒත් අපි යාඥාව අතහැරියේ නැහැ. අපි යාඥා කළා. එහෙමනම් ඔබට මේ වෙනකොට හැඟෙනවද ඔබ මොනව පසුපස්සේද මේ හඹා යන්නේ? ඔබ මොනව ඉල්ලන්නටද මේ හඹාගෙන යන්නේ? එක්තරා ආර්ථික විශේෂඥයෙක් කියනවා අපි සමහර වෙලාවට උසස් වීම පසුපස්සේ හඹාගෙන යනවා. මගේ දක්ෂතාවයට, මගේ හැකියාවට, මගේ උපාධියට, මගේ උගත්කමට සරිලන රැකියාවක් ලැබෙන තුරු මම සෑහීමකටපත් වෙන්නේ නැහැ. එහෙම මිනිස්සු ඉන්නවා. Taman ලැබෙන පඩිය, ලැබෙන වැටුප මදි කියලා ඉහළ වැටුපවල් කරා යනවා. හැබැයි ඒ විශේෂඥවරයා කියනවා ඔබ දැන් ඉන්න තත්වේදී ඔබට සතුටක් දැනෙනවා නම්, ඔබට දැන් ඉන්න තත්වේදී ඔබට මොහතක හෝ සිතුවිල්ලක් එනවා නම් මට ඇති කියලා ඒ තමයි ඇති කියන ප්‍රමාණය. අපි සමහර වෙලාවට සතුට හොයාගෙන ගිහිල්ලා බොහෝ වෙලාවට වෙන්නේ අපි සතුට පසු කරගෙන ගිහිල්ලා. සතුට පසු කරගෙන ගියාම අපිට ඉතුරු වෙන්නේ අනාරක්ෂිත බව. අනාරක්ෂිත බව. හරි බයයි.
නැති වෙයිද? මේ තන නැති වෙයිද? මුදල් වැඩි, අවශ්‍යතා වැඩි. සතුට පසු කරගෙන යන්න එපා. සතුට තියෙන්නේ බොහොම පුංචි තැන්වල. බොහොම සියුම් තැන්වල. බොහොම ආදරණීය තැන්වල. අපි සමහර වෙලාවට අපේ පවුල පසු කරගෙන ගිහිල්ලා තට්ටු හතරේ තට්ටු තුනේ ගෙවල් ගහවුවට එතන සතුට හොයන්න අමාරු වෙයි. අපි පයින් අත්අල්ලගෙන යන එක මගහැරලා අපි වාහනයක ගිහිල්ලා අපි ගුවන් යානයක ගිහිල්ලා සතුට හොයනවා නම් අපිට ඒක අතපසු වෙයි. එනිසා අපට ආරාධනාවක් කරන්නේ මොහොතක් උන්වහන්සේත් එක්ක නතර වෙන්න. මේ උන්වහන්සේ ඔබට ලස්සන ආරාධනාවක් කරනවා. ඔබ පුතේ මොන දේ පසුපස්සේ ගියත් ඔබ මා පසුපස්සේ නොයේ නම් ගැටලුවක් තියෙනවා. අපි ඒ කාරණාවට ඇතුළු වෙමු. සුළු මොහොතක් මම ඔබට ආරාධනා කරනවා. අපි ජේසුස් වහන්සේත් එක්ක දැහන් ගත වෙන්නයි යන්නේ. ඔබේ හිත එක්ලස් කරගන්න. මේ උන්වහන්සේත් එක්කයි දැහන් ගත වෙන්නේ. උන්වහන්සේත් එක්කයි ඔබ නිහඬ වෙන්න යන්නේ. උන්වහන්සේත් එක්කයි ඔබ හුස්ම ගන්න යන්නේ. ආදරණීය ආරාධනාවක්. ආදරණීය ආරාධනාවක් හැමෝම කරන්න නැහැ. හැමෝටම කරන්න බැහැ. එහෙම කරන්න පුළුවන් ආදරය පිරුණු කෙනෙකුට පමණයි. ඔබේ වචනවල, ඔබේ ඇස්වල, ඔබේ සිතුවිලිවල ආදරය අන්තර්ගතයිද? ඔබට සිනහව කියන එක ඈතයිද? ඔබට සමාව කියන එක ගොඩක් ඈතයිද? ඔබට තව කෙනෙකු පිළිගන්න පුළුවන් කෙනෙක්ද? අපි බොහෝ දේවල් හොයාගෙන හඹාගෙන පසුපස්සේ ගිහිල්ලා, හැබැයි අපි ජේසුව හොයාගෙන ආවද? අපි ජේසුව පසුපස්සේ ගියාද? අද ඔබට ආරාධනාවක්. ගත කරන්න උන්වහන්සේත් එක්ක මේ හෝරාව, ගත කරන්න උන්වහන්සේත් එක්ක මේ මොහොත, ගත කරන්න උන්වහන්සේත් එක්ක මේ නිමේෂය, ඔබේ හැරවීමට විශාල වංගු අවශ්‍ය නැහැ. සුළු බැල්මක් ඇති, සුළු පෙරලියක් ඇති. ඔබේ ජීවිතය වෙනස් කරගන්නට ඉඩ හරින්න උන්වහන්සේට ආරාධනා කරන්න. ඇවිත් මගේ හදමඩලේ ලැබුම් ගන්න කියලා. ඔබේ හදමඩල පිරිසිදු කරගන්න වෙනවා ඊට කලින්. හැබැයි උන්වහන්සේ එනවා ඔබ ළඟට. ඔබ හදමඩල වහගෙන නම්, ඔබේ හදමඩලට ඔබ දොරගුළුලා වසාගෙන අඳුරු තැනක නම් මේ ඇරයුම ඔබට දොරගුළු විවෘත කරන්න, උන්වහන්සේව ඔබේ කරගන්න. අද දවස ඇතුළත මොහොතක් හොයාගන්න. පැය 24ම නෙමෙයි, පැයක් ඕනෙත් නෑ. හැබැයි උන්වහන්සේත් එක්ක හොරෙන්, රහසින්, කාටත් නොපෙනෙන පරිද්දෙන් රහසිගත ගිවිසුමක් ඇති කරගන්න. ආදරණීය බැඳීමකට ඔබට ආරාධනාවක්. අපි ඒ සිතුවිල්ලත් එක්ක උන්වහන්සේගේ ආශිර්වාදය, උන්වහන්සේගේ වරප්‍රසාදයෙන් පිරෙන්නට අපි පියවර ඔසවමු.
උන්වහන්සේ ස්වර්ගීය භූපයෝන්ට දෙවා වදාළසේක සෑම ප්‍රබෝධයක් මෙහි අඩංගු වී ඇත්තේ යාඥා කරම් දෙවී ස්වාමිනී මේ දිව්‍ය ප්‍රසාද නිධානයේ වැඩ සිටින දේවාජ බාලකයන්න් හට නිසි වන්දනාචාරයේ පිරිනැමීමට අපට වරම් දුන මැනව විශ්වාසයේ මගින් දැන් අපි හඳුනා ගන්නා උන්වහන්සේ උන්වහන්සේගේ මහිමා ලෝකෙන් දැක ගැනීමට අපට මග සැලසුව මැනව මේ කී දේ අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම ලැබේවා දෙවියන් වහන්සේ ආශිර්වාදිත වේවා උන් වහන්සේගේ ශ්‍රී නාමය සැබෑ වූ දෙවියන් වහන්සේද සැබෑ වූ මනුෂ්‍යයාද වන ජේසු ක්‍රිස්තු ස්වාමීන් දරුවෝ ආශිර්වාදිත වේවා ජේසු ස්වාමී දරුවන්ගේ ශ්‍රී නාමය සේගේ ශ්‍රී හෘදය ආශිර්වාදිත වේවා පූජාසනේ දේව ප්‍රසාද නිධානේ ජේසු ස්වාමි දරෝ සේගේ අති අමිල වූ ශ්‍රී රුධිරය
දනසිරී දායකයන්න් වන සුදාත්මයන්න් වහන්සේ ආශිර්වාදිත වේවා උත්තම දේව මාතාවන් වන අතිශුද්ධ වූ මරිය වහන්සේ ආශිර්වාදිත වේවා උන්වහන්සේගේ නිර්මල පිණිසිඳීම ආශිර්වාදිත වේවා උන්වහන්සේගේ ප්‍රතාපවත් ස්වර්ගාරෝපණය මාතාවන්ගේ මරිය යන ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා උන්වහන්සේගේ හෘද ශුද්ධවත් පති වූ ශුද්ධ වූ ජුසේතුමා දෙවියන් වහන්සේ තමන් දූතයන් හා ශුද්ධවන්තයන් කෙරෙහි